ආයිබෝන් ඉතින් TechRight එකේ YouTube channel එකට ඔයාලව ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් ඔන්න අදත් ගෙනලා තිනවා තවත් වැදගත් වීඩියෝ එකක්. ඉතින් අද අපි මේ වීඩියෝ එකේ කතා කරනවා අඩු මුදලකට ගොඩක් අඩු මුදලකට ලබා ගන්න පුළුවන් ස්මාර්ට්ෆෝන්ස් පහක් ගැන. ඉතින් මේවා ආසන්න වශයෙන් රුපියල් 20000කට ආසන්න මුදලකට තමයි මේවා ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ගොඩක් වටින ස්මාර්ට්ෆෝන්ස් මේ වගේ අඩු මුදල ලබා දෙනවා. ඉතින් අද වීඩියෝ එක අපි කතා කරන්නේ මෙන්න මේ ගැන. ඉතින් වීඩියෝ අන්න කලින් අනිවාර්යෙන් මගේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා. පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක press කරන්න. එහෙනම් ඉතින් අපි යමු වීඩියෝ එකට. මුලින්ම කතා කරන්නේ දැනට Samsung ආයතනයේ පරදා ලොව ඉදිරියෙන්ම ඉන්න Xiaomi Redmi කියන සමාගම ගැන. ඉතින් මේක Redmi කියන්නේ සීරීස් එකක් විතරයි. ඉතින් මේකේ හරියටම මේ කම්පැනි එකේ නම තමයි Xiaomi කියන්නේ. ඉතින් මේ Xiaomi සමාගමෙන් රිලීස් කරලා තියෙනවා ගොඩක් අඩු මුදලට ලබ ගන්න පුළුවන් ගොඩක් හොඳ key features තියෙන Redmi 9C කියලා ස්මාර්ට්ෆෝන් එකක්. ඉතින් මේකේ 2GB version එකක් සහ 4GB RAM version එකක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම Helio G35 වගේ ගොඩක් හොඳ චිප්සෙට් එකක් මේකට අන්තර්ගත වෙනවා. සාමාන්‍යයෙන් බජට් ස්මාර්ට්ෆෝන් එකකට ගොඩක් හොඳ චිප්සෙට් එකක් තමයි Helio G35 කියන්නේ. ඒ වගේම 13 මෙගාපික්සල් 1080p කැමරා එකක් දීලා තිනවා. ඒකත් ගොඩක් වැදගත්. ඒ වගේම 6.5 3ක 720 1600 පික්සල් රෙසලූෂන් තියෙන ගොඩක් හොඳ මට්ටමේ ඩිස්ප්ලේ එකකුත් වගේම ඒ වගේම 5000 mAh බැටරි එකක් ලොකු බැටරි එකක් මේක. ඉතින් ගොඩක් ලොකු බැටරි එකක් දීලා තිනවා මෙන්න මේ Redmi 9C කියන ස්මාර්ට්ෆෝන් එකට. ඒ වගේම මේක dual sim පහසුකම තියෙනවා. ඒක වගේම Android 7 MIUI 12 කියන OS එක බලා ගන්න පුළුවන්. ඒ වගේම GPU එක විදිහට PowerVR GE8320 කියන GPU එකක් මෙයාලා දීලා තියෙනවා. ඉතින් ගොඩක් වටින ඒ වගේම ගොඩක් අඩු මුදලකට ගන්න පුළුවන් ස්මාර්ට්ෆෝන් එකක් තමයි මෙන්න මේ Redmi 9C කියන්නේ. ආසන්න වශයෙන් රුපියල් 20000කට මේ ස්මාර්ට්ෆෝන් එක වලට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපේ ලිස්ට් එකේ ඊළඟ ස්මාර්ට්ෆෝන් එක තමයි Nokia සමාගම කවුරුත් දන්න Nokia සමාගම රිලීස් කරපු තවත් එක බජට් ස්මාර්ට්ෆෝන් එකක් වෙන Nokia C02 කියන ස්මාර්ට්ෆෝන් එක. ඉතින් මේකත් ගොඩක්ම වටින ස්මාර්ට්ෆෝන් එකක්. හැබැයි මේකත් එක්ක බලද්දි Redmi 9C ප්‍රයිස් එකත් එක ගොඩක් ඉදිරියෙන් ඉන්නවා. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක ආසන්න වශයෙන් රුපියල් 17000කට විඳී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒත් මේක ලබා දෙලා තියෙන 1GB RAM version එකක් පමණයි. ඒ වගේම මේකේ බැටරි එකත් mAh 2800යි. ඉතින් ගොඩක්ම අඩුයි මේ ස්මාර්ට්ෆෝන් එකේ බැටරි එක. ඒ වගේම මේකේ කැමරා එකත් මෙයාලා දීලා තියෙන්නේ 5 මෙගාපික්සල් කැමරා එකක්. ඉතින් ගොඩක්ම අඩු කැමරා එකක්. ඒ වගේම මේක 720p දක්වා විතරයි රෙකෝඩ් කරගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ගොඩක් ඩිස්ප්ලේ එකක් පොඩි. ඒ කියන්නේ 720 1640 පික්සල් රෙසලූෂන් තියෙන ඩිස්ප්ලේ එකක් තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට මෙයාලා දීලා තියෙන්නේ. ඉතින් මේකේ Android 9 Pie version එක කියන්නේ Go edition version එක තමයි මෙයාලා දීලා තියෙන්නේ. chipset එක වෙන විදිහට 28 nanometer chipset එකක් දීලා තියෙනවා. ඒ වගේම CPU විදිහට quad-core 1.4 GHz CPU එකකුත් මෙයාලා දීලා තියෙනවා. ඉතින් මේගොල්ලන්ගේ internal storage එකත් ගොඩක්ම අඩුයි. 16GB තමයි මෙයාලා දීලා තියෙන්නේ. ඉතින් දැන් රිලීස් වෙන ගොඩක් ස්මාර්ට්ෆෝන් වලට සාමාන්‍යයෙන් Infinix ස්මාර්ට්ෆෝන් එකක පවා 32GB වත් internal storage එකක් දීලා තියෙනවා. ඉතින් ඒත් එහෙම බලද්දී අනිවාර්යෙන් මේ ස්මාර්ට්ෆෝන් එක ගොඩක්ම අඩු මට්ටමක තමයි පවතින්නේ. ඉතින් අපේ ලිස්ට් එකේ ඊළඟ ස්මාර්ට්ෆෝන් එක තමයි කවුරුත් දන්න Huawei සමාගම රිලීස් කරපු Huawei Y5P කියන්නේ. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ 8 මෙගාපික්සල් 1080p රෙකෝඩ් කරන්න පුළුවන් ගොඩක් හොඳ මට්ටමේ කැමරා එකක් දීලා තියෙනවා. ඒ වගේම මේකේ 2GB RAM version එකක් ලබා දීලා තියෙනවා. ඒ වගේම Helio P22 කියන chipset එක මෙයාලා දීලා තියෙනවා. ඒ වගේම 3020 mAh බැටරි එකක්. ඉතින් මේක නම් ගොඩක් වටින බැටරි එකක් මේ වගේ price range එක. ඉතින් ගොඩක් වටින හොඳ බැටරි එකක් මෙයාලා දීලා තියෙනවා. ඉතින් ඒ වගේම මේක OS එක විදිහට Android 10 EMUI 10.1 no Google Play services කියලා තමයි මෙයාලා ගහලා තියෙන්නේ. ඉතින් ඒ කියන්නේ මේකට Google Play services නැහැ. ඉතින් මේ app gallery එක දබා දීලා තියෙනවා. ඉතින් app gallery එකෙන් Google applications ගොඩක් download කරගන්න පුළුවන්. නැත්නම් ඔයාලට third party Google use කරගැනීමේ හැකියාවක් තියෙනවා.
ඉතින් මේක මම කලින් ගියා වගේම MediaTek Helio P22 කියන 12 nanometer chipset එක මෙයාලා දීලා තියෙනවා. ඉතින් අපේ ලිස්ට් එකේ ඊළඟ ස්මාර්ට්ෆෝන් එක තමයි කවුරුත් දන්න Realme ස්මාර්ට්ෆෝන් කම්පැනි එක රිලීස් කරපු Realme C11 කියන්නේ. ඉතින් මම මේක ගැන ෆුල් වීඩියෝ එකක් අන්බොක්සින් එකක් වගේම ක්වික් රිවිව් එකක් කරලා තියෙනවා. මම ඒකේ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි ඔයාලට උඩ කාඩ් එකක් වශයෙන් හරි බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක කියන්න බැරි තරම් හොඳ ස්මාර්ට්ෆෝන් එකක්. ගොඩක් හොඳ hardware experience එකක් මෙයාලා දීලා තියෙනවා. ඉතින් මේකේ 8 megapixel 1080p රෙකෝඩ් කරන්න පුළුවන් කැමරා එකක්. ඒ වගේම 2GB RAM version එකක් වගේම 5000 mAh massive battery එකක් මෙයාලා දීලා තියෙනවා. ඉතින් මේකෙත් Android 11 Realme Go UI එක ලබා දීලා තියෙනවා. ඉතින් මේකෙත් octa-core processor එකක් මෙයාලා දීලා තියෙනවා. chipset එක විදිහට ගොඩක් හොඳ chipset එකක් නොවුනට 12 nanometer chipset එකක් මෙයාලා මෙතන දීලා තියෙනවා. ඉතින් මේකේ 30 fps 1080p දක්වා රෙකෝඩ් කරගැනීමේ පහසුකම දීලා තියෙනවා. අපේ ලිස්ට් එකේ අවසාන ස්මාර්ට්ෆෝන් එක තමයි Samsung සමගින් රිලීස් කරපු Samsung Galaxy M02 කියන්නේ. ඉතින් M02 කියන්නේ ගොඩක් හොඳ ස්මාර්ට්ෆෝන් එකක්. හැබැයි ඉතින් මේකේ hard software experience එක නම් ගොඩක්ම අඩු මට්ටමක තමයි පවතින්නේ. මේකට වඩා ගොඩක් හොඳ ස්මාර්ට්ෆෝන් එකක් තමයි මම කලින් කියපු Realme C11 කියන්නේ. ඉතින් Realme C11 2021 කියන ස්මාර්ට්ෆෝන් එක මේ ස්මාර්ට්ෆෝන් එකට වඩා හොඳ facilities දීලා තිනවා. මේකට වඩා අඩු මුදලකට ලබා ගන්න පුළුවන් වුණත් ඉතින් මේකේ 13 megapixel රෙකෝඩ් කරගැනීමේ පහසුකම තියෙනවා. ඒ වගේම 2GB 3GB RAM version බලා ගන්න පුළුවන්. ඒ වගේම 5000 mAh බැටරි එකක් මෙයාලා මේකෙත් දීලා තියෙනවා. බර ගැන කතා කරොත් ග්‍රෑම් 206ක් විතර ගොඩක් ලොකු බරක් බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් Samsung ස්මාර්ට්ෆෝන් බැටරි එක නිසා ගොඩක් ලොකු බරක් දීලා තියෙනවා. ඉතින් මේකේ Android 11 One UI 2.0 කියන ගොඩක් හොඳ Samsung UI එකක් වෙන One UI එක තමයි මෙයාලා දීලා තියෙන්නේ. ඉතින් මම personally ගොඩක් ආසයි Samsung UI එකට. තා මෙතන MediaTek 28 nanometer chipset එකක් දීලා තියෙනවා. ඉතින් කලින් ස්මාර්ට්ෆෝන් එක එහෙම නැත්නම් Realme C11 ස්මාර්ට්ෆෝන් එකේ 8 nanometer chipset එකක් තමයි යාලා ලබා දීලා තිබ්බේ. ඒ වගේම මේකේ quad-core 1.5 GHz processor එකක් වගේම GPU විදිහට PowerVR GE8100 කියන GPU එකක් දීලා තියෙනවා. ඉතින් මේකත් ගොඩක් වටින ස්මාර්ට්ෆෝන් එකක්. හැබැයි මේකට වඩා ගොඩක් හොඳ facilities තියෙනවා මම කලින් කියපු Realme C11 2021 කියන ස්මාර්ට්ෆෝන් එකේ. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් හොඳයි කියලා හිතනවා නම් ඔයාලට බලන් අනිවාර්යෙන් මගේ YouTube channel එක පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe කරන්න. ඉතින් අනිවාර්යෙන් subscribe කරලා හැමදේම bell icon එක press කරන්න. bell icon එක press කරද්දී all කියන option එක දාලා තියාගන්න. ඒ වගේම වීඩියෝ එකට like එකක් දාගෙන යන්න. නොදන්න ඔයාලට බලන්න share කරන්න. අපි Instagram, Twitter follow කරන්න. ඒ වගේම Facebook page එක like කරන්න. එහෙනම් ඉතින් අදට මම යනවා. මම යෙහෙන් පනාගොඩ.